ඔයාලා හැමෝටම සුබ දවසක්. හැමෝම සාදරයෙන් පිළිගන්නවා වෙනදා වගේම. අද මම අරගෙන ආවේ මේ දවස්වල පැතිරී යන වෛරස් උණට, උග්‍රේ අමාරුවට, කැස්සට, වෛරස් උණට, සෙමට ගොඩාක්ම සුව දෙන පානයක්. අපි නම් මේ විදිහට තමයි බිව්වේ. අපටත් මේ දවස්වල උණ හිම්බිස්සාව, උග්‍රේ අමාරුව ඒ දේවල් තියෙනවා. ඉතින් මේ පානීය බිව්වා ගොඩක්ම සුවය ලැබුණා. ඉතින් කාට හරි ප්‍රයෝජනයක් වෙයි කියලා තමයි මේ වීඩියෝ එක ගේන්න හිතුවේ. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න, channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, අවශ්‍ය කරන දේවල් ටික වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. ඒ පිළිලින්ම අරගන්න. දැන් අපි බලමු මුලින්ම ඕන කරන්නේ මොනවද කියලා. මෙතන තියෙනවා ඉඟුරු කෑල්ලක්. ඉඟුරු කෑල්ලක් අපට ඕන වෙනවා. මේස හැන්දකින් එකක් ඉඟුරු යුස ඕන වෙන ප්‍රමාණයට ඉඟුරු කෑල්ලක් අරගන්න. දෙහි ගෙඩියක් ඕන වෙනවා. දෙහි ගෙඩියක යුස අරගන්න. මේස හැඳි එකක දෙහි යුස තිබුණත් හොඳටම ප්‍රමාණවත්. කුරුදු කෑල්ලක් ඕන වෙනවා. ගම්මැරිස් ඇට 10ක් ඕන වෙනවා. කරාඹු නැටි 10ක් ඕන වෙනවා. ඉතින් මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. ඉන්පසු අපට ඕන වෙනවා මී පැණි මේස හැඳි එකක්. මී පැණි වලින් මේස හැඳි එකකුත් අරගෙන පැත්තකින් තියාගන්න. දැන් අපි මුලින්ම කරන්න ඕන දෙහි ගෙඩියේ පොතු ටික කපලා වෙනම අරගන්න ඕන. දැන් දෙහි පොතු ටික පොඩි කෑල්ල වලට කපා ගන්න. මම මේ බෙහෙත හදාගන්නේ මගේ ලොකු දුවට. එයාට දැන් අවුරුදු 13යි. ඉතින් එයාට දෙන්න තමයි හදන්නේ. මේක බීලා එයාට හොඳ වුණා. එයාට හොඳ වෙනකොට මට හැදුනා. ඉතින් මට දැන් හොඳ වෙලා තියෙන්නේ. මම මේ බෙහෙත බිව්වා. මට එක දවසෙම හොඳ වුණා. මට උග්‍රේ අමාරුව තමයි මුලින්ම හැදීගෙන ආවේ. උග්‍ර රෙදෙනකොට මම මේ බෙහෙත බිව්වා. ඉතින් මට දැන් හොඳයි. දැන් මෙන්න මේ විදිහට වතුර කෝප්ප එකක් දාලා මේ ටික තඹ ගන්න. කෝප්ප භාගයක් වෙන්න. දැන් දෙහි පුතු ටික හොඳට තැම්බිලා තියෙනවා. වතුර ටික පෙරලා වෙනම අරගන්න. මම මුලින්ම දෙහි පුතු ටික තඹගත්තේ වතුර ටික ටිකක් නිවෙන්න ඕන නිසා. මොකද මී පැණි එකතු කරගන්න හොඳ නැහැ රස්නේ වතුරට. ඒ නිසා තමයි මේ ටික මුලින්ම තඹගෙන පැත්තකින් තියාගන්නේ. අනිත් දේවල් ටික කරගන්නකොට මේ ටික හරි ගානට නිවිලා තියෙන නිසා. දැන් හරි. දැන් දෙහි ගෙඩිය හොඳට මිරිකලා අරගන්න. දැන් හරි. දැන් මේ ටිකත් පැත්තකින් තියාගන්න. දැන් පොඩි වංගඩියක් අරගෙන ගම්මිරිස් ඇට සහ කරාඹු නැටි ටික හොඳට කුඩු වෙන්න කොටා ගන්න ඕන. මේ දේවල් කබලේ බැද ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද එහෙම වුණාම මේ වගේ සැර අඩු වෙනවා. දැන් මේ ටික හොඳට කොටා ගන්න, කෑලි නැති වෙන්න හොඳට කුඩු වෙන්න කොටා ගන්න ඕන. දැන් හරි. දැන් මේ ටිකත් වෙනම ප්ලේට් එකකට දාගන්න. දැන් කුරුඳු කෑල්ලත් කොටා ගමු. ඔයා මේ පානය හදාගන්න කුරුඳු තේ හැඳි භාගයක් ගන්න. ඔයාට කුරුඳු කුඩු තියෙනවා නම්. ඉතින් නැත්නම් මෙන්න මේ වගේ පොඩි කුරුඳු කෑල්ලක් අරගන්න. ඇඟිලි පුරුක් දෙකක් විතර දිග පොඩි කුරුඳු කෑල්ලක් අරගන්න. ඒකේ කුඩු ටිකත් මේ විදිහට කොටලා පැත්තකින් තියාගන්න. දැන් ඉඟුරු කෑල්ලත් වංගෙඩියට දාලා කොටලා අරගන්න ඕන. කොටා ගන්න පහසු වෙන පොඩි කෑලි වලට කපලා දාගන්න. දැන් හොඳට කොටා ගන්න. ඉඟුරු යුස මේස හැඳි එකක් තමයි ඕන වෙන්නේ අඩු කෝප්පයකට මේ පානය හදාගන්න. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ ටික මිරිකලා ඉඟුරු යුස මේස හැඳි එකක් තියෙනවා මෙතන. මේ බලන්න. ඉතින් ඔයා අරගන්නවා නම් ඉඟුරු කෑල්ලක් අරගන්න. මේස හැඳි එකක යුස ගන්න පුළුවන් ප්‍රමාණය ඉඟුරු කෑල්ලක් අරගන්න. දැන් ඒ ටිකත් පැත්තකින් තියාගන්න. දැන් හරි. දැන් අවශ්‍ය කරන දේවල් ටික සූදානම් කරගෙන ඉවරයි. දැන් අපි පානය හදාගන්නේ කොහොමද කියලා බලමු. අඩු කෝප්පයක් හෝ භාග ග්ලාස් එකක් අරගන්න. මුලින්ම ඒකට තඹගත්තු දෙහි වතුර ටික දාගන්න. දැන් දාගන්න ඉඟුරු යුස ටික. ඉඟුරු යුස මේස හැඳි එකක් තියෙනවා. තව චූටක් වගේ ඉතිරි වුණා. මම ඒ ටිකක් දාගත්තා. දැන් දාගන්න දෙහි ගෙඩියේ යුස ටික. ඔය අරගන්න දෙහි ගෙඩිය ලොකු වෙන්න පුළුවන්, පොඩි වෙන්න පුළුවන්. ඉතින් මේ අඩු කෝප්පෙන් එකක් මේ පානය හදාගන්නේ. ඉතින් ඒ අඩු කෝප්ප එකකට අනිවාර්යයෙන්ම දෙහි ගෙඩියක යුස ටික ඕන වෙනවා. දෙහි යුස ගන්න පුළුවන් වෙන විදිහට හොඳ පැහිච්ච දෙහි ගෙඩියක් අරගන්න. දැන් දාගන්න මී පැණි මේස හැඳි එකක්. මී පැණි දැම්මට පස්සේ හොඳට කලවම් කරගන්න මී පැණි ටික දිය වෙන්න. ඊට පස්සේ තමයි කොටාගත්තු ගම්මිරිස් කුඩු සහ කුරුඳු කුඩු මේ දේවල් එකතු කරගන්නේ. මේ දාගන්නේ කුරුඳු කුඩු. දැන් දාගන්න ගම්මිරිස් කුඩු සහ කරාඹු නැටි කුඩු ටික. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. දැන් මේ ටික හොඳට දිය කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඉතිරි අඩු පහඩුවට දැන් ඔයාට පේන්නති මේකෙන්
කෝප්ප එකකට පොඩ්ඩක් අඩුයි. මම දැන් මේකට දාගන්නවා සාමාන්‍යයෙන් රස්නේ තියෙන උණු වතුර ටිකක්. ගොඩාක්ම රස්නේ වතුර නෙවෙයි දාගන්නේ. පොඩි බබෙක් කිරි බොන ප්‍රමාණයට රස්නෙට තිබ්බහම හොඳටම ඇති. ගොඩක් උණු වතුර දාගන්න එපා. මොකද මේ පැණි දාගෙන තියෙන නිසා. දැන් පානය හදාගෙන ඉවරයි. ඉතින් දැන් මම ඔයාට පොඩ්ඩක් කියන්න මගේ දරුවන්ට වයස් මට්ටම් අනුව කොහොමද මේ පානය මම දුන්නේ කියලා මම ඔයාට පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඔයා කැමති නම් විතරක් ඔයාගේ දරුවන්ට දෙන්න පුළුවන්. ඇලර්ජික් තියෙනවා නම් දෙන්න එපා. මම දුන්නේ අවුරුදු 5ත් 7ේදී මම දුන්නා මගේ ළමයින්ට පොඩි තේ හැන්දෙන් 2 ගානේ උදේටයි හවසටයි. අවුරුදු 8ත් 11ත් අතර වයස් මට්ටමේදී මම දුන්නා මේස හැන්දකින් 2 ගානේ උදේටයි හවසටයි. අවුරුදු 12ත් 18ත් දරුවන්ට අඩුකෝප භාගය ගානේ උදේ හවස බොන්න දෙන්න. අවුරුදු 18න් උඩ ඕනම කෙනෙකුට අඩුකෝප භාගයක් බොන්න පුළුවන් උදේටයි හවසටයි. උදේට බොනවා නම් කෑම කන්න ඉස්සෙල්ලා වතුර වීදුරුවක් බීලා ඊට පස්සේ අඩුකෝප භාගයක් බොන්න. ඊට පස්සේ පැයක් යනකම් කන්න බොන්න එපා. මොකද මේක බීපු ගමන් පැයක්වත් ඉන්න ඕන වතුර ටිකක්වත් බොන්නේ නැතුව රැටත් බත් කාලා වතුර බීලා නිදා ගන්න කිට්ටුවේදී මේ පානය බීලා නිදා ගන්න. අඩු කෝපයෙන් අලන ප්‍රමාණයම භාග ග්ලාස් එකකට අල්ලන්නේ. ඉතින් දැන් මම අඩු කෝප භාගයක් මගේ දුවට බොන්න දෙනවා. දුවර වයස දැන් අවුරුදු 13යි. උදේටයි හවසටයි බොන්න දුන්නා මේ පානය. ඉතින් එයාට නම් පහෝදා උදේ වෙනකොටම හොඳ වුණා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් යහළුවන්ට බලන්න ෂෙයා කරන්න මගේ channel එක subscribe කරන්න වීඩියෝ එක like කරන්න නැවත වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි.